ශ්‍රී ලංකාවේ වර්තමාන උෂ්ණත්වය සෙන්සියස් සංචක 35 ඉක්මවනවා අපට දැක ගන්න පුළුවන්. සමහර ප්‍රදේශවලට සෙන්සියස් සංචක 40කට ආසන්න උෂ්ණත්වයක්ද අපට දැක ගන්න පුළුවන්. මෙම අධික උණුසුම් තත්ත්වය යටතේදී ඔබත් නිදාගන්නට බැරුව රාත්‍රිය ගත කරනවාද? ග්ලෝබල් වර්මිං වැනි ගැටලු නිසා මෙම තත්ත්වය තවදුරටත් වැඩි වෙනවා සහ පාරිසරික විපර්යාසයන් තුළ මෙම අධික උණුසුම අපට තවදුරටත් දැක ගන්න පුළුවන්. මෙහිදී ඔබගේ සුවපහසු නින්දක් සහ සැප පහසු ජීවිතයක් සඳහා ඔබ AC එකක් ගන්නවාද පෑන් එකක් ගන්නවාද කියා සිතන්න පුළුවන්. නමුත් ඔබගේ නිවසේ තිබෙන ඉතා සුළු උපකරණ කිහිපයක් යොදා ගනිමින් රුපියල් 500ක් වැනි මුදලක් වියදම් කර ඔබට සුවපහසු ජීවිතයක් ගත කිරීම සඳහා අපි මෙම වීඩියෝ එක මගින් සොලියුෂන් එකක් ලබා දෙනවා. Dites-moi d'où il vient, enfin je saurai où je vais. Maman dit que lorsqu'on cherche bien, on finit toujours par trouver. Elle dit qu'il n'est jamais très loin, qu'il part très souvent travailler. Maman dit travailler c'est bien, bien mieux qu'être mal accompagné, pas vrai? Où est ton papa? Dis-moi où est ton papa? Sans même devoir lui parler, il sait ce qui ne va pas. Ah sacré papa, dis-moi où es-tu caché? මෙහිදී අප මූලික වශයෙන් මෙම හියුමිඩිටිෆයර් කිට් යන උපකරණය භාවිතා කරන අතර මෙය ඔබට වෙළඳපොලේ රුපියල් 500ක් වැනි මුදලකට ඉතා පහසුවෙන් මිලදී ගැනීමේ හැකියාව පවතිනවා. මෙම කිට් එකක් වශයෙන් පැමිණෙන අතර මෙය ඉතා පහසුවෙන් ෆික්ස් කර ගැනීමේ හැකියාව පවතිනවා. ඉන්පසු ඔබට මෙම නිවසේ ඇති ඕනෑම ජංගම දුරකථන මොබයිල් චාර්ජර් එකක් කරහා මේට විදුලිය ලබා දීමේ හැකියාව පවතිනවා. අපි එනම් බලමු මේකේ ක්‍රියාකාරීත්වය කොහොමද කියලා. මෙහිදී අපට මෙම කොළ පැහැති සර්කිට් එකට මෙම අපේ මොබයිල් චාර්ජර් එක සම්බන්ධ කර ගැනීමේ හැකියාව පවතිනවා මේ ආකාරයට. සම්බන්ධ කරගත් පසු මේට විදුලිය ලැබෙන අතර මේ පව පුෂ් බටන් එකක් ඇති අතර ඒ ක්ලික් කිරීමෙන් අපට මේ ක්‍රියා කර ගැනීමේ හැකියාව පවතිනවා. මෙහිදී අප මේ ක්‍රියා කර ගැනීම සඳහා වතුර භාජනයක් අවශ්‍ය වෙනවා. මෙහිදී මම මෙම වතුර බෝතලය සඳහා යූස් කරනවා. මෙහිදීකට මේ ආකාරයට මේ වතුර බෝතලය තුළට මේ ගිල්වා මෙහි ඇති බටනය එක්වරක් ප්‍රෙස් කිරීම මගින් මේ ආකාරයට ජල වාෂ්ප හියුමිඩිටි ෆයර් එක මගින් නිෂ්පාදනය වන ආකාරය ඔබට දැක ගන්න පුළුවන්. මෙහි ඇති තවත් විශේෂ අවස්ථාවක් නම් මෙම බටන් එක නැවත පාරක් ප්‍රෙස් කිරීමෙන් ඔබට මේ ටයිමරයක් ලෙසද ක්‍රියා කිරීමේ හැකියාව පවතිනවා. එනම් මෙය යම් කාලයක් තුළ හියුමිඩිටි එක නිපදවා නැවත වරක් ලික්වීමක් මේ ආකාරයට කාලානුරූපව හියුමිඩිටි එක නිපදවා ගැනීමේ හැකියාව පවතිනවා. එලෙසම බටන් එක නැවත වරක් ප්‍රෙස් කිරීමෙන් ඔබට නැවතත් අර කන්ටිනියස් මෝඩ් එකට රන් කිරීමේ හැකියාව ඇති අතර මේ නැවතත් ප්‍රෙස් කිරීමෙන් මේ නවත්වා ගැනීමේ හැකියාව පවතිනවා. මේ ආකාරයට මෙම ඇටවුම ඔබගේ නිවසේ ඇති ඕනෑම පෑන් එකක් මත සම්බන්ධ කර ගැනීමෙන් මෙය ඉතා පහසුවෙන් ඔබට හියුමිඩිටි එකක් නිෂ්පාදනය කර ගැනීමේ හැකියාව